Hi guys, Uncle Sam's traffic violation review video එකක් එක්කයි ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මම දන්නා හුඟ කාලයකට පස්සේ තමයි අපිට මේ review video එකක් කරන්න වෙලාව යෙදුනේ. ඉතින් ඒකට හුඟක් sorry. ඉතින් ඔන්න අද අපි ලෑස්ති වෙලා ඉන්නවා මහපාරේ දෙනෝදාහක් ඉදිරියේ කරපු traffic violations ඇතුළත් videos 10ක් ඕගොල්ලොත් එක්ක review කරන්න. එහෙනම් අපි මේ review එකට යමු. Alright guys, मैं रिव्यू करने आने वीडियो नंबर 1 අපි රිවිව් කරමු ප්ලේ කරනවා. පේන හැටියට ගම්පහ නගර සභාව කිට්ටුව වගේ ඔව් මට පේන විදිහට එතන perfect turning එකක්. ඒක perfect turning එකක් traffic light එක ගාව දකුණට දානවා. ඕ බොහොම පරිස්සමින් right. මෙතනදී මෙහෙමයි. ඇත්තරම මේ වාහනේ මම ඉස්සෙල්ලා මේ වාහනේ ගත්ත turn එක ගැන කියන්නම්. එතන signal light එකේ වමට හරවන ස්ථානයේදී ඇත්තටම එතන ලේන් 3 පාරක්නේ. ඒ ලේන් 3 පාරේදී මේ වාහනේට පළවෙනි ලේන් එකට දෙවෙනි ලේන් එකට තුන්වෙනි ලේන් එකට වුණත් හරවන්න පුළුවන්. මේක පර්ෆෙක්ට් ටර්නින් එකක්. මේ වීඩියෝ එකේ හැටියට එයාට වමේ ලේන් එකකින් දකුණම කෙළවරේ තියෙන ලේන් එකට දාන්න පුළුවන් හැකියාව තියෙනවා. විශේෂයෙන්ම රථ වාහනේ රෝගකට ඕගලන්ට මේක හොඳ ටිප් එකක්. ඇත්තටම මේ ඩ්‍රයිවර් හොඳ ආදර්ශයක් මෙතනදී දුන්නේ. වම ලේන් එකකට දාලා සිග්නල් දාගෙන දකුණු ලේන් එකට යන්න අවශ්‍යතාවයක් නැහැ. මේ වගේ හරවන්න පුළුවන්. දෙවෙනි කාරණාව තමයි මේ කලර් ලයිට් එක ගාවින් දකුණට මේ වාහනේ හරවනකොට අනිත් පැත්තෙන් එන වාහන සියල්ලකටම රතු වැටිලා තියෙන්නේ. ඒ කියන්නේ බයිසිකල්ද ඇතුළුව ඒ පාරේ නවත්තන්න අවශ්‍යයි. ඒ පාරේ නම් එන්නේ බයිසිකලේ කොළ සංඥාව වැටෙනවා නම් යන්න ඕනේ. රතු සංඥාව වැටෙනවා නම් ඒ සංඥාවට අවනත වෙලා නවත්තන්න ඕනේ. බයිසිකලයකට නම් තව පොඩි හැකියාවක් තියෙනවා. පදික මාරුව හරහා බයිසිකලය ගෙනියන්න පුළුවන්. බයිසිකලයෙන් බැහැලා පදික මාරුව හරහා ගෙනියන්න පුළුවන්. ඒකත් එතනදී කොළ වැටිලා නම් විතරයි. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ බයිසිකල් පදින අය අනිවාර්යයෙන්ම මාර්ග සංඥාවලට අවනත වෙන්න කියන පණිවිඩය වගේම අවාසනාවකට වගේ බයිසිකල් පදින අයට හෙල්මට් නැතුව එහෙමත් නැත්නම් බයිසිකල් පදින අයට වෙනම හෙල්මට් එකක් තියෙනවා. ඒ හෙල්මට් එක නැතුව ගියයි කියලා දඩ කොලයක් නිකුත් නොවීම යම් කිසි ආකාරයක අවාසනාවක් දෝ කියලා හිතෙනවා. හරි යාළුවනේ මේ වීඩියෝ නම්බර් 2 අපි රිවිව් කරමු. ප්ලේ කරනවා. ඔව් ඇත්තටම ඉස්සරහින් යන්නේ සොරෙන්ටෝ එකක් රෙක්ස්ටන් එකක් වගේ මට පේන විදිහට ඒකක් තමයි. ඔව් මේ ඩෑෂ් කැම් එක තියෙන. එහෙම නැත්නම් මේ වීඩියෝ කරන වාහනේ ඒ රෙක්ස්ටන් එක ඉස්සර කරන්න සෑහෙන උත්සාහයක් ගන්න ස්වභාවයක් පෙන්눔 කරනවා. නමුත් අවස්ථාවක් හිමි වෙන්නේ නැහැ. එයා පොඩි වාහනයක් ඉස්සර කරන්නෙත් ලොකු ඉඩක් අරගෙන. ඉතින් ඇත්තටම මෙහෙමයි. ඔබේ වාහනේට පිටිපස්සෙන් තව වාහනයක් ඉස්සර කරන්න දිගින් දිගටම ඉල්ලනවා නම් එයාට පොඩි අවස්ථාවක් දෙන්න. ඉතින් ඇත්ත කෙනෙක්ට තර්ක කරන්න පුළුවන් මගේ ගමන මම යනවා මගේ වේගෙන් මම යන්නේ කෙනෙක්ට ඕන නම් ඕන විදිහකට ඉස්සර කරගෙන යන්නේ කියලා. හරි කතාව හරි. හැබැයි ඉස්සර කරගෙන යන්න නම් ඉස්සර කරගෙන යන්න ඔබ අවස්ථාව ලැබලා දීලා තියෙන්න ඕනේ. ඉතින් ඔබේ වේගෙට ඔබ යනවා අනිත් කෙනා බොරුවට හෝන් ගැහුවා ලයිට් ගැහුවයි කියලා මං ඉස්සර කරන්න දෙන්න ඕනේ නැහැ කියන එක ඒක හරි කතාව. නමුත් නිකමට මෙන්න මෙහෙම හිතන්නකො ඔබට පිටිපස්සෙන් එන වාහනේ ඉතාමත්ම හදිස්සියෙන් මේ යන්න හදන්නේ රෝහලකට වෙන්න පුළුවන්. හොස්පිටල් එකකට වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් තවත් ඔබ යන ගමනට වඩා හුඟක් වැදගත් විදිහේ ගමනක් සමහරක් විට වෙන්න පුළුවන් එයා යන්න හදන්නේ. ඒකයි ඔයාගෙන් සමහර වෙලාවට මේ ලයිට් කරලා හෝන් කරලා සමහරක් වෙලාවට මේ ඉඩ ඉල්ලන්නේ. ඉතින් එහෙම නොවන අවස්ථාවන් වල යන කට්ටියත් ඉන්නවා නැතුව නෙමෙයි. ඉතින් නමුත් අපි දන්නේ නැත්තර මෙයා අත්‍යවශ්‍ය ගමනක් යන්නේ කියලා. ඉතින් ඒක නිසා ඒ වගේ අවස්ථාවක් තියෙනවා නම් ඉස්සර කරගෙන යන්න ඉඩ දෙන්න. ඉතින් ඉවරයින වැඩේ ආයි අමුතුවෙන් ඉතින් ස්ට්‍රෙස් වෙන්න දෙයක් නැහැ. ඉස්සර කරගෙන යන්න දුන්නාම කතාව එතනින් ඉවරයි. හරි යාළුවනේ මේ වීඩියෝ නම්බර් 3 අපි රිවිව් කරමු. ප්ලේ කරනවා. ඉස්සරහින් ලොරියක් තියෙනවා. 3 wheeler එකක් ඩබල් ලයින් එක කපාගෙන ඉස්සර කරගෙන යනවා. ඒකත් එක්කම පසුපසින් ඔබට පෙනෙන්නේ තවත් කාර් එකක් ඩබල් ලයින් එක කපාගෙන යනවා. තවත් 3 wheeler එකක් ඩබල් ලයින් එක කපාගෙන යනවා. නිල් පාට 3 wheeler එක සිග්නල් නැතුවම පාට දානවා. එයා සිංගල් ලයින් එක කපාගෙන යන්න හදනවා. බලන්න පුදුමාකාර මේ විනයක් තියෙන රටක් නේද අපේ රට කියලා කියන්නේ. ඉතින් ඔහොමම යනවා. ඔන්න බයික් එකකුත් ඒ පාර සිංගල් ලයින් එක කපාගෙන ඉස්සරහට යනවා. මම හිතන්නේ මේ සිංගල් ලයින් වලටයි ඩබල් ලයින් වලටයි බම්බු ගහගන්නේ කියලා ජීවිතේ විඳින මිනිස්සුද කොහෙද මේ නගරේ ඉන්නේ. මට නම් හිතෙන්නේ එහෙම. ඉතින් මේ කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් මේ ටවුන් එකේ නම මොකද්ද කියලා පල්ලෙහෙන් පොඩි කමෙන්ට් එකක් දාන්න. ඇත්තටම මේ සිංගල් ලයින් ඩබල් ලයින් ඇඳලා තියෙන්නේ ඔබේ ආරක්ෂාවට. ඔබට බ්ලයින්ඩ් ස්පොට් එකක් ඉස්සරහෙන් තියෙනවා නම් හුඟක් වෙලාවට ඔබේ ආරක්ෂාවටම තමයි මේවා ඇඳලා තියෙන්නේ. ඉතින් මම කැමතියි මෙතනදී විශේෂ කාරණාවක් කියන්න. මේ සිංගල් ලයින් එකයි ඩබල් ලයින් එකයි දෙකේම පොදු ලක්ෂණයක් තමයි මේ ඉරි කපාගෙන ඉස්සර කරන්න බෑ කියන එක. දෙවෙනි කාරණාව තමයි
සිංගල් ලයින් එකේදී ඔබට දකුණට හරවන්න පුළුවන්. ඩබල් ලයින් එකේදී ඉර කපාගෙන ඔබට දකුණට හරවන්න බෑ. සාමාන්‍යයෙන් ලෝකේ පාවිච්චි වෙන ප්‍රැක්ටිස් එකක් තමයි මාර්ගය අවහිර වෙලා තියෙනවා නම් සිංගල් ලයින් එක හෝ ඩබල් ලයින් එක කපාගෙන වාහනයක් ඉස්සර කරන්න පුළුවන්. පාර අවහිර වෙන විදිහට වාහනයක් නවත්තලා තියෙනවා නම් ඔබට ලයින් එක කපාගෙන ඉස්සර කරන්න පුළුවන්. බයිසිකලයක් පාරේ ලොකු කොටසක් අරගෙන පදිනවා නම් ඔබට ඒත් ඩබල් ලයින් එක හෝ සිංගල් ලයින් එක කපාගෙන ඉස්සර කරන්න පුළුවන්. මේක ලෝකයේ ප්‍රැක්ටිස් වෙන ලෝ එකක්. ඉතින් ලංකාවේ කොහොමද කියන්නේ මං හරියටම දන්නේ නැහැ. දන්න කෙනෙක් ඉන්නවනම් පල්ලෙහෙන් පොඩි කමෙන්ට් එකක් දාන්න. right guys, මේ වීඩියෝ නම්බර් 4 අපි රිවිව් කරමු. ප්ලේ කරනවා. හයිවේ එකක එලවගෙන යන්නේ තමුගේ පාඩුවේ එලවගෙන යනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉස්සරහෙන් කිසිම වාහනයක් මුකුත් නැහැ. සුපහැදිලි දවසක්. වාහනයක් ඉස්සර කරනවා. ඉස්සර කරගෙන යනවා. එයා එන්න ඇඟටමයි එන්නේ. එනකොට හොඳ නැහැ. ඉස්සරහට ගිහිල්ලා දාගන්න. right, මෙතනදී මෙහෙමයි. ඇත්තටම හයිවේ එකකදී සාමාන්‍ය පාරක එලවනවට වැඩිය ගොඩක් වෙනස් විදිහකට තමයි අපි එලවන්න ඕනේ. කියන්නේ safety precautions ගැන හුඟක් අවබෝධය තියෙන්න ඕනේ. ඉස්සරහ වාහනේත් එක්ක තප්පර 3ක distance එකක් තියෙන්න ඕනේ. ඉස්සර කරනකොටත් ඒ වගේ ඔබ lane එක change කරනකොට තප්පර 3ක distance එක පිටිපස්සේ වාහනේත් එක්ක තියෙනවද කියන එක ගැන පොඩි අවබෝධයක් තියාගන්න. lane change කරනකොට මෙයා signal කරා. ඒක හොඳ කාරණාවක්. නමුත් ඉඩ තියා ගැනීම ඉතාමත්ම වැදගත්. ඉතින් ඔබ විශේෂයෙන්ම මේ අධිවේගී මාර්ගයක වාහනයක් ඉස්සර කරනකොට මතක තියාගන්න ඕන කාරණාව තමයි අනිත් වාහනේ සමහරක් විට cruise control එකකින් යනවා වෙන්න පුළුවන්. එයා සමහරකට පැයට කිලෝමීටර් 100ක වේගයට හදාගෙන එයා යනවා. හරි. ඉතින් එයා වේගය අඩු කරයි කියන බලාපොරොත්තුව තියාගන්න එපා. ඒ නිසා තප්පර 3ක distance එකක් එන විදිහට හදාගෙන අනිත් ලේන් එකට මාරු වෙන්න. සිග්නල් කරලා අනිත් ලේන් එකට මාරු වෙන්න. right guys, මේ වීඩියෝ නම්බර් 5 අපි රිවිව් කරමු. ප්ලේ කරනවා. කලර් ලයිට් එකක් තියෙන තැනක ඉන්නේ. බයික් එකක් ගියානේ වෙඩිල්ල වගේ. මම හිතන්නේ ඒක දකුණට හරවන ලේන් එක වෙන්න ඕනේ. කාර් එකක් යනවා. එයාත් දකුණට හරවන්න වෙන්න තියනවා. ඇත්තේ ඉඩ මදි වගේ. එයා හදන්නේ ආයි කෙලින් යන පාරට මර්ජ් වෙන්න. බලන්න සිග්නල් ලයිට් මොනවත් නැහැ. කලර් ලයිට් එකක් කට උඩ තියාගෙන ලේන් චේන්ජ් කරනවා. එහෙම ලේන් චේන්ජ් කරන්න බෑ. කලර් ලයිට් තියෙන තැනක කලර් ලයිට් වලට හුඟක් ලං කරලා ওই විදිහට ලේන් චේන්ජ් කරන්න බෑ. තමුන්ට වැරදිලා දකුණට හරවන ලේන් එකේ නම් ආවේ කරන්න දෙයක් නැහැ. මාර්ග නීති රීති සුරකිමින් මාර්ග නීති රීති කඩන්නේ නැතුව යන්න. ඒකට කරන්න ඕනේ දකුණු ලේන් එකේ ආවනම් කරන්න දෙයක් නැහැ. දකුණට හරවලා යන්න. වෙන කොහෙන් හරි U-turn එකක් දාලා ඇවිල්ලා තමුන්ට යන්න ඕන පාරේ යන්න. වැඩේ ඉවරයි. ඒක තමයි කරන්න ඕනදී. එහෙම නැතුව මාර්ග නීති රීති කඩ කරගෙන මේ විදිහට ලේන් චේන්ජ් කරන්න එපා. හරි යාළුවනේ, මේ වීඩියෝ නම්බර් 6 අපි රිවිව් කරමු. ප්ලේ කරනවා. ඇතරම මේ වාහනේ තියෙන ලේන් එක සම්පූර්ණයෙන්ම බ්ලොක් කරලා තියෙන අනිත් පැත්තෙන් ඉඳන් එන වාහන සෙට් එක. ඉන්නේ කවුද බලන්න? ඔක්කොම 3 wheel driversලයි ඔක්කොම motorcycle driversලයි. බලන්න කොච්චර කුහක මිනිස්සු සෙට් එකක්ද කියලානේ. ඒ වාහන જાතියින්ම කියන්න පුළුවන්. දැන් මෙතන වෙන වාහන මොනවත් නැහැනේ. පේනවනේ. බයික් එලවන අය බයික් ගන්නෙම ඔයගේ අස්සෙන් රිංගලා යන්න පුළුවන් නිසා. හරි, මේ මං හොඳට අඳුරන අය ඉන්නවා. සල්ලි ඕන තරම් තියෙනවා. බයික් එකක් අරගෙන තියෙන්නෙම අන්තිම මොහොතේ ටක් ගාලා එහෙන් මෙහෙන් රිංගලා කඩාගෙන බිඳගෙන යන්න පුළුවන් නිසා. 3 wheel අයියලා ගැන කතා කරවහම 3 wheeler එකේ ගිහිලා බලන්නකෝ දෙන දාර්ශනික ටෝක්ස් කොහමද කියලා. අම්මෝ, රට හදන්න නම් මොළ නැව් ඒවා. බලන්නකෝ යන විදිය කොහොමද කියලා. අන්තිමයි. ගන්නම දෙයක් නැහැ. මාර්ග නීති රීති කියන වචන ටිකවත් අහලා නැති මට්ටමකට ඉන්නේ මිනිස්සු. ඉතින් ඇත්තරම කියන්න තියෙන්නේ කොච්චර කුහක මිනිස්සු జాතියක්ද කියලානේ. ඉතින් දැන් මේ ඔෆිස් ඇරිලා මේ යන ඔෆිස් රෂ් අවස්ථාවක් වෙන්න ඕනේ මේක. ඉතින් ඒගොල්ලොත් කලින් යන්න තමයි මේ වගේ ලේන් බ්ලොක් කරගෙන ඔක්කොම ගොඩ ගැහිලා ඉන්නේ. ඉතින් අනිත් මිනිස්සු මේ ට්‍රැෆික් එකක් නැති ලේන් එකක සම්පූර්ණ ට්‍රැෆික් එකක් හදලා මේ ඒත් ගෙදර යන මිනිස්සෙක් වෙන සම්පූර්ණ මේ බ්ලොක් කරගෙන දාගලන්නේ. විශේෂයෙන්ම ওই දාර්ශනික ටෝක්ස් දෙන අපේ මොටරසයිකල් අයියලට 3 wheel අයියලටත් කියන්න තියෙන්නේ තමුන්ගේ ලේන් එකේ ඉන්න, තමුන්ගේ වාරය එනකන් ඉන්න, හදිස්සි වෙන්න එපා. අනිත් අයට වල කපාගෙන අනිත් අයගේ පාරත් අවහිර කරගෙන සත්තු වගේ පාර මැද්දේ හැසිරෙන්න එපා කියන එක. right guys, මේ වීඩියෝ නම්බර් 7 අපි රිවිව් කරමු. ප්ලේ කරනවා. ඉස්සරහෙන් කාර් එකක් යනවා. කහිර පහු කරගෙන යනවා. ඉස්සරහෙන් වටරවුමක් තියෙනවා. වම් අත පැත්තේ තියෙන කාර් එක හරි ලේන් එකේ ඇවිල්ලා හරියට යනවා. හරි ෂේප්. දකුණට හරවන්නේ යන්නේ. අම්මට සිලි නවත්තලා එහෙන සද්දෙක් දානවා. කොහෙද යන්න දැන් මේක වටරවුමක් කියලා තූ පැහැදිලි කරනවා.
බලන්නකෝ 3 wheeler එකකුත් එක අස්සෙම කොහොමද ටක් ගාලා දා ගන්නවා. කාර් එකත් යන්න තමයි ෂේප් එකේ හදන්නේ. යත් දාගත්ත වැඩේ ගොඩ හරි. මෙහෙමයි සමහරක් විට මේ පැත්තේ ඉන්න අය මේ වටරවුම් නීතිය මොකක්ද කියන එක ගැන හරියටම දැනුමක් නැතුව ඇති. ඉතින් ඒ අයට දැනගන්නත් එක්ක අපි පැහැදිලි කරමු. දකුණෙන් එන සියලුම වාහන වලට ඉඩ ලබා දිය යුතුයි. එච්චරයි. සරලයි කතාව. හරි. ඔයා එලවන්නේ බයික් එකක්ද, ඔයා එලවන්නේ 3 wheeler එකක්ද, ඔයා එලවන්නේ කාර් එකක්ද, ඔයා එලවන්නේ බර වාහනයක්ද? අදාළ නොවේ. දකුණෙන් එන සියලුම වාහන වලට ඉඩ ලබා දිය යුතුයි. right guys මේ වීඩියෝ නම්බර් 8 අපි රිවිව් කරන්න යන්නේ ප්ලේ කරනවා. පේන හැටියට නම් නුගේගොඩ මන්සන්දියේ වගේ නුගේගොඩ මන්සන්දියේ තමයි. බලන්නකෝ 3 wheeler එක සිග්නල් දාලා යනවා. එයා ලස්සනට ගියා. හොඳ මිනිස්සෙක්. බලන්න වෑන් එක ගියපු විදිහයි බයික් එක ගියපු විදිහයි. හොඳ දේ හොඳයි කියලා කියන්න එපා. 3 wheeler එක හරි. එයා හිටපු ලේන් එකත් හරි. එයා සිග්නල් දාලා එයා ගියා. එයා හරි. වෑන් එක හිටියේ වමේ කෙළවරේ ලේන් එකේ. එයා හරිනම් යන්න ඕනේ කෙලින්. එහෙම යන්නේ නැතුව එයා දකුණේ ලේන් එකකට ලේන් චේන්ජ් කරනවා කලර් ලයිට් එකක් ගාව. මම අර කලිනුත් කිව්වේ. එහෙම බෑ. තමුන් ඉන්න ලේන් එකේ ඉඳගෙන කෙලින්ම යන්න. එතනදී හරව ගන්න වාහන ගොඩාක් තියෙනවා නම් කලර් ලයිට් එකක් ගාවම නම් ඉන්නේ කරන්න දෙයක් නැහැ. තමුන්ගේ ලේන් එකේ ඉඳන් කෙලින්ම ගියා. හරවගෙන ආයෙන එකක් හෝ අතුරු පාරකින් යන එකක් හදා ගන්න වෙනවා. බයික් එක ගැන මං ඉතින් අමුතුවෙන් මට කියන්න දේවල් නැහැ. එච්චරකට අයියෝ බලන්නකෝ යන විදිය හරකෙක් වගේ නේ වෙලවන්නේ. ඉතින් ඔය බයික් එක දකුණට හරවන ලේන් එකේ ඉන්නේ. නිකන් හිතන්නකෝ ඔය කාර් එකේ නිකන් හරි හැප්පුණයි කියලා. හප්පට සිරි බලන්න ඕනේ. එහෙනම් බීම වැටිලා, හැප්පිලා, අඬලා, කෑ ගහලා, ගහගන්න ඇවිල්ලා, හෙල්මට් ගලෝගෙන එන්න විකාරයක් නටනවනේ උතන එහෙනම්. ඉතින් කාගේද අන්තිමට වැරද්ද වෙලා තියෙන්නේ? අන්තිමට වැරද්ද වෙන්නේ කාර් එකේ. මෝටර් සයිකල් එකේ නෙමෙයි. ඔතන පොලිසියනුත් ඉන්නවා. ඉතින් මේ ඒ රාලහාමි මෙතන හිටියේ නැද්ද දන්නේ නැත්නම් හුඟක් වෙලාවට අල්ලනවා පටස් ගාලා උතනදී. ඒක නිසා පරිස්සමින් එලවන්න. හරියට මාර්ග නීති රීති අනුගමනය කරන්න. ඔය බයික් එක එලවන මිනිස්සයව නිකන් හරි දන්න කෙනෙක් ඉන්නවනේ නිකන් අහලා බලන්න රට හදන්න ඕනේ කොහොමද වගේ නිකන් කතාවක්. අම්මට සිරි දෙන ටෝක්ස් බලන්න ඕනේ. ඉතින් එහෙම නෙමෙයි. මාර්ග නීති රීති හරියට පිළිපදින්න තමුන්ගේ ආරක්ෂාවට වගේම අනිත් අයගේත් ආරක්ෂාවට. හරි යාළුවනේ මේ වීඩියෝ නම්බර් 9 අපි රිවිව් කරමු ප්ලේ කරනවා. අතරම ඉස්සරහින් වංගුවක් තියෙනවා. මට හිතෙනවා වංගුව කපාගෙන එක වාහනයක් යනවා ඇති කියලා. හරියට හරි. දැක්කනේ වැගන්නාර කාපු විදිය. අඩු වේගකින් ආවේ නමුත් වැරදි පැත්තට බර කරලා මේ වගේ වංගුවක් තියෙනවා නම් ඒ වංගුව බ්ලයින්ඩ් නම් එහා පැත්තෙන් එන වාහනේ පේන්නේ නැත්නම් හොඳම දේ තමයි වම් අත පැත්තට ඇල කරලා වම් අත පැත්තට වැඩියෙන් වාහනේ තියාගෙන වංගුව ගන්න එක. මොකද අපිට අනිත් පැත්තෙන් එන වාහනේ පේන්නේ නැත්නම් මේ වගේ වංගුවකදී දකුණට තියාගෙන යන්න එපා. හිතන්නකෝ ඒ එන වාහනේ ලොකු ලොරියක් හෙන්න කඩාගෙන මිදගෙන ආවයි කියලා. ඉවරයි. හැප්පෙනවා. හැප්පිලා චොප්පන් වෙලා යනවා. ඉතින් ඒක නිසා තමුන්ගේ වාහනේ ආරක්ෂා කරගන්න, තමුන්ගේ ආරක්ෂාව මූලික කරගෙන, තමුන්ගේ ආරක්ෂාව පළමු තැනට තියලා මේ වගේ නොපෙනෙන වංගුවක නම් හැමතිස්සෙම වමට බර කරලා ගන්න. අර අන්තිමට ආපු රතු පාට SUV එක. හරි යාළුවනේ මේ වීඩියෝ නම්බර් 10 අපි රිවිව් කරමු. පේන විදිහට නම් මේක පාකින් වයලේෂන් එකක් වෙන්න ඕනේ. 3 wheeler එකකුත් ආවා වෙඩි වගේ දැම්මා. තව එකක් ආවා එයාත් ඔහේ වෙඩි වගේ දැම්මා. ඉතින් මෙතන මේ පෙන්වන්නේ මේ ලොකු පාකින් ලොට් එකක් එක එක වාහන එක එක විදිහට නවත්තලා ගිහිල්ලා. බලන්නකෝ තියෙන අපූර්ව නේද? එක එක වාහන එක එක තැන්වල තියෙන අපූර්ව. ඉතින් ඇත්තටම මෙහෙමයි. මේ ආයතනයේ හරි මේ කඩේ හරි මොකක් හරි මේ ආයතනයේ මැනේජ්මන්ට් එකටත් පොඩි සාමාන්‍ය දැනීම වගේ දෙයක් තියෙන්න ඕනේ. මොකද අපේ රටේ මිනිස්සු එළවන විදිහ ගැන ඒගොල්ලොත් හොඳ අවබෝධයක් තියෙන නිසා. ඉතින් මේ වගේ ලොකු පාකින් ලොට් එකක කෙනෙක්ට හිතෙන්න පුළුවන් මගේ වාහනේ මම මෙතන නවත්තනවද අතන නවත්තනවද අනිත් වාහන වලට බාධාවක් නොවන විදිහට කොහොමද නවත්තන්නේ මම යන්නේ විනාඩි 2කට ඒක නිසා මම දැනට මෙතන ටක් ගාලා නවත්තලා යනවා කියලා හිතන අයත් ඉන්නවා ඒ වගේම තමයි මම එන්න ටිකක් වෙලා යනවා ඒ නිසා මම කොතනද හොඳටම නවත්තන්න ඕනි කියලා බලන අයත් ඉන්නවා ඔය එක එක જાතිය හැමෝම ඔය පාකින් ලොට් එකේ නවත්තනවා ඉතින් ඒ නිසා ආයතනයේ මැනේජ්මන්ට් එකට පොඩි සිහිකල්පනාවක් එහෙම නැත්නම් පොඩි සාමාන්‍ය දැනීමක් තියෙනවනේ මේ වගේ ලොකු පාකින් ලොට් එකක් තියෙන අවස්ථාවක කොටු ටිකක් ඇඳලා ඉරි ටිකක් ඇඳලා තියන්න මේ තැන්වල තමයි වාහනේ නවත්තන්න පුළුවන් කියලා. සිකියුරිටි කවුරු හරි ඉන්නවනම් එයාටත් ඒ දෙයට ඇසිස්ට් කරන්න පුළුවන්. එතකොට මේ වගේ ලොකු පාකින් ලොට් එකක් හරියාකාරව ඒකේ ප්‍රයෝජනයක් ගන්න ඒ ආයතනයටත් හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට හැමතැනම වාහන නැත්නම් ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලටම හරියට එතන නවත්ත ගන්න බැරි වෙනවා. ඉතින් කස්ටමර්ස්ලා 10 දෙනෙක්ට එතන නවත්තන්න පුළුවන් නම් අවසානයේදී හැකියාව ලැබෙන්නේ 5 දෙනෙක්ට විතර වගේ තමයි ඔය වගේ අතනින් මෙතනින් නවත්තලා යන්නේ.
ඉතින් ඒ නිසා ආයතනයේ මැනේජ්මන්ට් එකට විශේෂයෙන්ම කියන්න ඕන කාරණාවක් තමයි මේ වගේ ලොකු පාකින් ලොට් එකක් තියෙනකොට කොටු ටිකක් ඇඳලා තියලා තියන්න හැමෝටම පැහැදිලිව හඳුනා ගැනීමේ පහසුව. ඉතින් යාළුවනේ මම හිතනවා අංකල් සෑම්ස් රිවිව් වීඩියෝ එක ඔයගොල්ලෝ එන්ජොයි කරන්න ඇති. ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් thumbs up එකක් දීලා අපිට පොඩි support එකක් දෙන්න. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරලා තියන්න. අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ගේ device එකට notification එකක් ඒවි. ඉතින් ඕගොල්ලොත් මාත් එක්ක මේ වීඩියෝ එක review කරපු නිසා මම නොදකපු ඔයගොල්ලෝ දැකපු දේවල් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකට ගිහලා කමෙන්ට් කරන්න. අපි හැමෝටම ඒ දේ හඳුනා ගන්න. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවා වගේම ඕගොල්ලන්ගේ යාළුවෝ එක්කත් මේ වීඩියෝ එක share කරගන්න. ඒගොල්ලන්ටත් අලුත් දෙයක් දැනගන්න අවස්ථාව ඕගොල්ලන්ටම පුළුවන් හරි ගස්සලා දෙන්න. එහෙනම් අංකල් සෑම්ස් තවත් රිවිව් වීඩියෝ එකකින් අපි ආයි හම්බෙමු. See you.